නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස චත්තාරෝ මේ ගහපති ධම්මා දිට්ඨ ධම්ම හිතාය සංවත්තති කතමේ චත්තාරෝ උට්ඨාන සංපදා ආරක්ක සංපදා කල්යාණ මිත්තතා සමජීවි කතාති සද්ධාකාමි ගුණබර වාසනාවන්ත පිනතුනි හිරු සදහම් රැස් ධර්මදේශනා මාලාවේ තවත් එක් ධර්මදේශනා මේ පින්කමකට සම්බන්ධ වෙන්නට සූදානම් වෙච්ච අවස්ථාව. ලෞතුරා බුදුරජාණන් වහන්සේ ලෝක සත්වයා වෙත දේශනා කොට වදාළ වටිනා ධර්මයෙන් සුළු වෙලාවක් තුළදී දහම් බිදක් ශ්‍රවණය කරලා ඔබේ ජීවිත පිළිබඳව ජීවන රටාව පිළිබඳව ජීවන පැවැත්ම පිළිබඳව ධර්මානුකූල වැටහීමක් අවබෝධයක් ඇති කරගන්නට සූදානම් වෙච්ච වැදගත් පුණ්‍යවන්ත මොහොතකටයි මේ හැමදෙනාම සහසම්බන්ධ වෙන්නේ. පින්නතුනි ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා මේ ලබාගත් මනුස්ස ජීවිතය පුණ්‍යවන්ත ජීවිතයක් වාසනාවන්ත ජීවිතයක් බවට පත් කරගන්න ආකාරය ලෞතුරා බුදුදහම කියලා අපි කතා කරන්නේ ජීවන දර්ශනයකටයි. ජීවන දර්ශනයක් කියලා කියන්නේ ජීවත් විය යුතු රටාව, ජීවත් වෙන පිළිවෙල, ජීවත් විය යුතු ස්වභාවය අපිට කියලා දෙනවා නම්, අපිට උගන්වනවා නම් එබඳු දහමකට දර්ශනයකට අපි කියනවා ජීවන දර්ශනයක් කියලා. ලෞතුරා බුදුදහම කොහොමද ජීවන දර්ශනයක් වෙන්නේ පිණුතුනි? බුදුරජාණන් වහන්සේ මිහිපිට ලෝකධාතුවේ පහළ වෙච්ච ශාස්ත්‍රවරයින් වහන්සේලා අතර අග්‍රාණ්‍ය ශාස්ත්‍රවරයින් වහන්සේ නමක්. උන් වහන්සේ අපිට දේශනා කොට වදාළේ මේ ලබාගත් මනුෂ්‍ය ජීවිතය නිවැරදිව පරිහරණය කරන ආකාරය, නිවැරදිව පාවිච්චි කරන ආකාරය, මේ ඉන්න තැන කොහොමද සරු කරගන්නේ, ලබාගත් මනුෂ්‍ය ජීවිතය පුණ්‍යවන්ත ජීවිතයක් බවට පත් කරගන්නේ මොන ආකාරයටද කියන බව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා. පිනතුනි ලෞතුරා බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කොට වදාළේ මෙලොව ජීවිතයත් පරලොව ජීවිතයත් සාර්ථක කරගන්න ආකාරය පිළිබඳවයි. යම්කිසි මනුස්සෙක් සැනසිලිදායි ජීවිතයක් බලාපොරොත්තු වෙනවා නම් ඒ පුද්ගලයා ජීවිතයෙන් අනුගමනය කළ යුතු කරුණු කාරණා පිළිබඳව අපේ බුදුරජාණන් වහන්සේ මැනවින් දේශනා කොට වදාලා. එක්තරා අවස්ථාවකදී පිනතුනි බුදුරජාණන් වහන්සේ ළඟට යනව තරුණ දරුවෙක්. මේ තරුණ දරුවා ව්‍යග්ගපජ්ජ මේ දරුවා අහනව බුදුරජාණන් වහන්සේගෙන්, ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස, මේ ලෝකේ ගිහියන් හැටියට අපි කාමභෝගී ජීවිත ගත කරන ඇත්තෝ විවිධාකාරයෙන් අපේ ජීවිත කම්සප සඳහා යොමු කරගනිමින් අපි ජීවිත ගත කරනවා. නමුත් ඔබ වහන්සේගේ දහම තුළ, ඔබ වහන්සේ උගන්වන මේ දහම තුළ අපිට සැනසෙන මාවතක් ඇත්තේ නැද්ද කියලා අහපු වෙලාවේදී අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ පිනතුනි මේ තරුණ දරුවට මතක් කරනවා, ඉද වියග්ග පජ්ජ ධම්මා දිට්ඨ ධම්ම හිතාය සංවත්තති කතමේ චත්තාරෝ උට්ඨාන සම්පදා ආරක්ක සම්පදා කල්යාණ මිත්තතා. බුදුරජාණන් වහන්සේ මේ තරුණ වියග්ග පජ්ජ දරුවට මොකක්ද දේශනා කොට වදාළේ? ඉද ගහපති ගෘහපතිය මේ ලෝකයේ තිබෙනවා
දිට්ඨ ධම්ම හිතාය සංවත්තති. මෙලව යහපත පිණිස, මෙලව අභිවෘද්ධිය පිණිස, මෙලව යම් කිසි කෙනෙකුගේ දියුණුව පිණිස අනුගමනය කළ යුතු කාරණා පිනතුනි. මෙතෙන්දි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කොට වදාළේ, දිට්ඨ ධම්ම හිතාය කියලා කියන්නේ පිනතුනි, මෙලොවදීම පල දෙන, මෙලොව ජීවිතයම සාර්ථක කරගත හැකි කාරණා පිළිබඳවයි. ඔබ කොතෙකුත් අහලා තිබෙනවා, යම් කිසි කෙනෙක් වැරැද්දක් නපුරක් කළොත්, අයහපතක් කළොත්, ඒ තැනැත්තාට යම් කිසි විපතක් වෙච්ච අවස්ථාවකදී අපි කතා කරනවා, අනේ ඔහුට දිට්ඨ ධම්ම වේදනීය වශයෙන් පල දුන්නා. ඒ කියන්නේ මෙලොවම පල දුන්නා කියන කාරණාවයි පිනතුනි. මෙලොවම පල දෙනවා, නරක දෙයක් මෙලොවම පල දෙනකොට ඒ වචනේ පාවිච්චි කරනවා නම් පිනතුනි, හොඳ දේ දිට්ඨ ධම්ම වේදනීය වශයෙන් අපිට පල දෙනවා. එතකොට පින්නතුනි, බුදුරජාණන් වහන්සේ මේ මොහොතේ උගන්වා වදාළේ මෙලොව ජීවිතය සාර්ථක කරගන්න ආකාරය පිළිබඳවයි පින්නතුනි. උන් වහන්සේ දේශනා කොට වදාලා මේ කතමේ චත්තාරෝ ධර්මකාරණා හතරක් තිබෙනවා. මේ ධර්මකාරණා හතර මොනවද? පළවෙනි කාරණාව තමයි පින්නතුනි, උට්ඨාන සම්පදා, උත්සාහ සම්පත්තිය ජීවිතයක තියෙන්න ඕන කරන ගුණයක් පින්නතුනි. සාර්ථක ජීවිතයක අත්‍යවාර තමයි උත්සාහය හැටියට ලෞතුරා බුදුදහමේ සඳහන් වෙන්නේ. යම් කිසි කෙනෙක් ඕනෑකම උනන්දු ඇති කරගෙන තමන්ගේ ජීවිතයෙන් උත්සාහ සම්පත්තිය උදා කරගෙන ජීවිතය සාර්ථක කරගන්නට වෙහෙසක් දරනවා නම් ඔහුගේ ජීවිතය සාර්ථක ජීවිතයක් භාවයට පත් වෙනවා. බලන්ට මොහොතක් හිතලා කල්පනා කරලා අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා, විරියේන දුක්ඛං අච්ඡේති, මේ දුක ජය ගන්නට තිබෙන එකම මාවත තමයි උත්සාහය, ඕනෑකම, උනන්දුව කියන කාරණේ පිනතුනි. එහෙමනම් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා, අප්‍රමාදේන සම්පාදේත, අප්‍රමාදීව කටයුතු කරන යම් කිසි කෙනෙක් වෙනවනම් ඔහුගේ ජීවිතයේ සාර්ථක ජීවිතයක් භාවයට පත්වෙනවා පිනතුනි. අප්‍රමාදේන මඝවා දේවානං සෙට්ටතං ගතෝ. සක්‍රයා දෙවියන් අතර ශ්‍රේෂ්ඨතරතාවයට පත්ුනේ මේ අප්‍රමාදී භාවයේ නිසයි, උට්ඨාන වීරියෙන් අනුගමනය කළ නිසයි පිනතුනි. ඒ තුලින් අපිට පැහැදිලි වෙනවා, සාමාන්‍ය ජීවිතයක උවද මේ උත්සාහ සම්පත්තිය තිබෙනවා නම් ඒ ජීවිතයේ සාර්ථක ජීවිතයක් භාවයට පත් කරගන්න ආකාරය. මේ ලෝකයේ සැනසිලිදායි ජීවිත බලාපොරොත්තු වෙනවා. කාගේ තේ කායන ආරමුණ වෙලා තිබෙන්නේ කොහොමද? අනේ අපි සැනසිලි ජීවිතයක් ගත කරන්නේ කොහොමද? හොඳ ජීවිතයක් ගත කරන්නේ කොහොමද? වාසනාවන්ත ජීවිතයක් අපි ගත කරන්නේ කොහොමද කියන මේ උතුම් ප්‍රාර්ථනාව හැම හදවතකම තිබෙනවා පින්නතුනි. එහෙමනම් ඒ සඳහා යන මාවත කුමක්ද? ලෞතුරා බුදුදහමට අනුව උත්සාහ සම්පත්තියයි. ඔබ මොහොතක් හිතලා බලන්ට, මේ උත්සාහයේ ප්‍රතිමූර්තිය හැටියට අපි සඳහන් කරන බෝසත් චරිතය මොනතරම් ආදර්ශ සම්පන්න චරිතයක්ද කියලා. බුදුබව කරා යන ගමනේදී බෝසතාණන් වහන්සේ මොනතරම් ජීවිතේ උත්සාහ සම්පත්තිය ප්‍රගුණ කළාද? පාරමී ගුණධර්මයක් හැටියට පින්නතුනි, අපේ බෝසතාණන් වහන්සේගේ ජීවිතය පිළිබඳව හිතනකොට, කල්පනා කරනකොට උන්වහන්සේ උට්ඨාන සම්පත්තියේ ප්‍රතිමූර්තිය හැටියට සඳහන් වෙනවා. ඒකට හේතුව තමයි බුදුබව අරමුණු කර ගමන් කරන ගමනේදී උන්වහන්සේට යම් යම් අභියෝගයන් එළඹුණා. උන්වහන්සේගේ ජීවිතයේ විවිධ කරුණු කාරණාවලට මුහුණ පාන්ට සිද්ධ වුණා. එහෙත් පින්නතුනි, උත්සාහ සම්පත්තිය මොනම හේතුවක් නිසාවත් උන්වහන්සේ අතහැරියේ නැහැ. උන්වහන්සේ නිවැරදි ගමනක්, නිවැරදි අරමුණක් කරා යන ගමනේදී උන්වහන්සේට උත්සාහ සම්පත්තිය ජීවිතේ මොනතරම් ආශිර්වාදයක් වුණාද? මේ පින්නතුන් හිතන්නට ඕන, කල්පනාවට ගන්නට ඕන, අපේ ජීවිත ගත කරන කොට උවද යම් යම් බාධක අභියෝගයන් අපේ ජීවිතවලට පැමිණෙන්නට පුළුවන්. එබඳු අවස්ථාවලදී අපි ඒ යහපත් අරමුණු ඉවත් කරගත්තොත් ඒ උත්සාහ සම්පත්තියෙන් ඉවත් වුණා වෙනවා.
ලෝතුරා බුදුදහමට අනුව හිතනකොට කල්පනා කරනකොට පිනතුනි නිවැරදි අරමුණක් කරා ගමන් කරන අපි මොනම වේලාවකදීවත් උත්සාහ සම්පත්තිය අත් නොහැර තමන්ගේ ජීවිතයෙන් අනුගමනය කිරීම කරන්නට ඕන. සාමාන්‍ය ජීවිතයක් සාර්ථක කරගන්න වැඩපිළිවෙල බුදුරජාණන් වහන්සේ දේශනා කිරීමේදී මෙන්න මේ උත්සාහ සම්පත්තිය අපේ ජීවිතයේ තිබෙන්නට ඕන. ඒ නිසා සාමාන්‍ය ගෘහ ජීවිතයක් ගත කරන කෙනෙක් ළමා ජීවිතයක් ගත කරන කෙනෙක් තුළ වුවද උත්සාහ සම්පත්තිය ඕනෑකම උනන්දුව තිබෙනවා නම් ඒ ජීවිතයේ ජයගැනීමේ හැකියාව තිබෙනවා. උත්සාහය නැත්තම් අම්ම කෙනෙකුගේ ජීවිතයේ වුවද මොහොතක් හිතලා බලන්ට සාර්ථක ජීවිතයක් නොවන්නට පුළුවන්. යහපත් ජීවිතයක් ගත කිරීමේදී මේ උත්සාහ සම්පත්තිය අපේ ජීවිතවලින් අනුගමනය කළ යුතු උදාාර ගුණ සම්පත්තියක් භාවයට පත්වෙනවා. ඒ නිසා පින්නතුනි අපි මොහොතක් හිතන්නට ඕන, කල්පනාවට ගන්නට ඕන, මේ උත්සාහ සම්පත්තිය තුළින් ජීවිත ජයගත්තු ඇත්තු මේ ජන සමාජය තුළ මොනතරම් ඉන්නවද? සාර්ථක ජීවිත ගත කරන අද ලෝකයේ යම් කිසි තත්ත්වයකට පත්වෙලා වාසනාවන්ත ජීවිත ගත කරන හැම දෙනා තුළම තිබෙන එකම රහස තමයි උත්සාහ සම්පත්තිය. මේ ඇත්තු පුදුම කැපකිරීම් කළා ජීවිතයෙන්. ඒ කැපකිරීම් කිරීමේ ප්‍රතිඵලයක් හැටියට ඔවුන් සාර්ථක ජීවිත අනුගමනය කරන ගත කරන පිරිසක් භාවයට පත්වෙලා තිබෙනවා. අන්න එහෙමනම් පින්නතුනි ඔබ හිතන්නට ඕන, කල්පනාවට ගන්නට ඕන, මේ උත්සාහ සම්පත්තිය අපේ ජීවිතයේ සාර්ථකත්වයට හේතුකාරක වන උදාර ගුණධර්මයක් හැටියට. දෙවැනි කාරණාව තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ ආරක්ක සම්පදා. ආරක්ක සම්පදා කියන කාරණාව පින්නතුනි හම්බ කරගත්තු දේ රැකවලා ගන්න වැඩපිළිවෙලක් තිබෙන්න ඕන. ඔබ මොහොතක් හිතලා බලන්ට ඔබේ ජීවිතය ගත කරනකොට අපේ ජීවිතයේ ආරක්කා සම්පත්තිය, ආරක්ක සම්පදා කියන ගුණය මොනතරම් අපි ප්‍රගුණ කරන පිරිසක්ද කියලා. පින්නතුනි සමහර වරක අපිට හිතෙනවා හම්බ කරගත්තු දේ, රැස් කරගත්තු දේ තමන්ගේ ජීවිතයෙන් රැකගන්න වැඩපිළිවෙලක් අපේ ජීවිතවල ඇත්තේ නැහැ. මේ ශක්තිය, මේ ගුණය අපේ ජීවිතවල තියෙන්න ඕන කරන ගුණයක් භාවයට පත්වෙලා. ඒ නිසා පින්නතුනි ඒ ආරක්ක සම්පදා කියන ගුණය අපේ ජීවිතවලින් හුරු පුරුදු කරන උදාාරතර ගුණයක් භාවයට පත්වෙන්න ඕන. බලන්ට මොහොතක් හිතලා හම්බ කරන්ට ලේසි සමහර විට වියදම් කරනකොට ඒ වියදම් කරන දේවල් තමන්ගේ ජීවිතයේ මොනතරම් මොන ක්‍රමයකටද වියදම් කරන්නේ කියලා මොහොතක් හිතලා බලන්ට. ලෞතුරා බුදුදහමට අනුව හිතනකොට කල්පනා කරනකොට අපට පැහැදිලි පින්නතුනි අපේ ජීවිතයන් සාර්ථකත්වය කරා යොමු කරගන්නට නම් මේ ආරක්ක සම්පදා කියන ගුණය අපි ළඟ තිබෙන්න ඕන කියන කාරණාව. අන්න ඒ නිසා පින්නතුනි ලෞතුරා බුදුරජාණන් වහන්සේ නිරන්තරයෙන් දේශනා කොට වදාළ මේ ආරක්ක සම්පදා කියන ශක්තිය මනුස්ස ජීවිතයක් තුළ තිබෙනවා නම් ඒ ජීවිතය මෙලව සාර්ථක ජීවිතයක්, වාසනාවන්ත ජීවිතයක්, උතුම් ජීවිතයක්, පුණ්‍යවන්ත ජීවිතයක් බවට පත්වෙන ආකාරය පිළිබඳව. ඒ නිසා පින්නතුනි ඒ ආරක්ක සම්පදා ගුණය අපේ ජීවිතවලින් අනුගමනය කරන කෙනෙක් භාවයට පත්වෙන්නට ඕන. ඊළඟට පින්නතුනි තුන්වැනි ගුණය බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා කල්යාණ මිත්තතා. කල්යාණ මිත්තතාවය හැටියට හඳුන්වන්නේ කුමක්ද පින්නතුනි? හොඳ යහපත් මිතුරන් ඇසුරු කරන්නට අපේ ජීවිතයේ හුරුදු පුරුදු කරගන්නට ඕන. ඔබ සමාජය තුළ මොහොතක් හිතලා බලන්ට, කල්පනාවට ගන්ට, අපි ජීවත් වෙන සමාජය තුළ කොහොමද හොඳ මිත්‍රයන් තෝරාගන්නේ, යහපත් මිත්‍රයන් කොහොමද තෝරාගන්නේ? ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා මේ සමාජය තුළ ජීවත් වෙනකොට යම් කිසි කෙනෙක් තමන්ගේ ඇසුරට තෝරා ගන්නකොට ඒ පුද්ගලයා තමා හා සමාන ගුණ තියෙන කෙනෙක් බවට පත් කරගන්නටයි කියලා. තමා හා සමාන ගුණ තියෙන කෙනෙක් බවට පත් කරගන්නට බැරි නම්
තමාට වඩා ඉහළ ගුණ සම්පත්තීන්ගෙන් යුක්ත කෙනෙක් වෙන්නට ඕන. එතකොට තමයි ඒ ජීවිතයේ සාර්ථක ජීවිතයක් භාවයට පත් වෙන්නේ. එහෙම නැතිනම් පින්නතුනි, ඒ ජීවිතයේ අවාසනාවන්ත දුක්ඛදායි කටුක අමහිරි අධ්‍යක්ීම් වලට මුහුණ දෙනවා. ඒ නිසා යහපත් ජීවිතයක වටිනා ගුණයක් හැටියට බුදුරජාණන් වහන්සේ කල්යාණ මිත්‍ර සම්පත්තිය දේශනා කොට වදාලා. ඊළඟට පින්නතුනි, හතරවෙනි කාරණාව තමයි සමජීවි කතා. සමජීවි කතා කියලා කියන්නේ කුමක්ද? අයේ හැටියට වැය, වැයේ හැටියට අය. තමන් හම්බ කරන දේ පිළිබඳව අවබෝධයකින් වියදම් කිරීමයි. මේ සමාජය තුළ වියදම් කරන ක්‍රමය පිළිබඳ අවබෝධයක් නැතිනම් ඒ පුද්ගලයා ජීවිතේ පරිහානිය කරා ගමන් කරන අවාසනාවන්ත තත්ත්වයට පත්වෙච්ච කෙනෙක් භාවයට පත්වෙනවා. පින්නතුනි, සමජීවි කතා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලේ දිවුණු වෙන ජීවිතයක උදාර ගුණ සම්පත්තියක් හැටියටයි. ඒ උදාර ගුණ සම්පත්තිය යම් කිසි කෙනෙක් අනුගමනය කරනවා නම් ඒ පුද්ගලයා දිනෙන් දින දිවුණු පවුණු වෙන මෙලව ජීවිතය සාර්ථක ජීවිතයක් භාවයට පත් කරගන්න උතුම් පුජ්‍යලයක් භාවයට පත්වෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා තමන් හම්බ කරන ධනය ඒකේන භෝගේ බුඤ්ජය ද්වේකම්මං පයෝජයේ චතුත්තංච නිදාපෙය්‍ය ආපදාසු භවිස්සති. මොන ආකාරයටද වියදම් කරන්නේ? ඒකේන භෝගේ බුඤ්ජය. පින්නතුනි, එක කොටසක් තමන්ගේ ජීවිතයේ අනුභවය සඳහා, තමන්ගේ දියුණුව තමන්ගේ යහපත සඳහා යොදවා ගන්නට ඕන. ද්වේකං මං පයෝජයේ කොටස් දෙකක් තමන්ගේ කර්මාන්ත සඳහා යොදවන්නට ඕන. අඹදරුවන්ට යුතුකම් ඉටු කිරීම සඳහා, සමාජමය කටයුතු සඳහා, තමන්ගේ වෘත්තීයමය සංවර්ධනයන් සඳහා ලෞකික ජීවිතයේ යම් යම් යුතුකම් තිබෙනවනම් ඒවා සාර්ථක කර ගැනීම සඳහා තමන් කොටස් දෙකක් යොදවන්නට ඕන. ඊළඟ කොටස පින්නතුනි, බුදුහාමුදුරු දේශනා කරනවා චතුත්ථංච නිදාපෙය්‍ය. හතරවෙනි කොටස නිදන් කරන්නට ඕන. ඇයි අපි නිදන් කරන්නේ? ලෝභකමකට මසුරුකමකට නෙවෙයි පින්නතුනි. ආපදාසු භවිස්සති, යම්කිති විපතක් වෙච්ච වෙලාවකදී, තමන්ට කරදරයක් වෙච්ච වෙලාවකදී ප්‍රයෝජනයට ගැනීම සඳහා. අන්න පින්නතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ක්‍රමයට යම් කිසි කෙනෙක් තමන්ගේ ජීවිතය හැඩගස්වා ගන්නව නම්, පෙළගස්වා ගන්නව නම්, ඒ ජීවිතයත් මෙලව සාර්ථකත්වයට පත්වෙන උතුම් ජීවිතයක් බවට පත්වෙන ආකාරය පිළිබඳව පින්නතුනි බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක් අපිට දේශනා කොට වදාලා. මේ උපමාව මොකක්ද? යම් කිසි ජල ටැංකියකට එන ජල ප්‍රමාණයට වඩා ඒ ටැංකියෙන් ජලය විශාල ප්‍රමාණයක් නිකුත් වෙනවනම් ඒ ජල ටැංකිය හිස්වෙන්නා හා සමානව. තමන් හම්බ කළ ධනය තමන්ගේ ජීවිතයෙන් නිරපරාදේ වියදම් කරනවනම්, තමන් අනවබෝධයෙන් වියදම් කරනවනම් ඒ තැනැත්තාගේ ජීවිතයත් පිනතුනි අසාර්ථක ජීවිතයක් බවට පත්වෙනවා. එකට හේතුව කුමක්ද? බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මේ අයවැය පිළිබඳව අවබෝධයක් නැතිකමයි. යම් කිසි කෙනෙක් ලැබෙන තත්ත්වයට වඩා වැඩි ප්‍රමාණයක් තමන්ගේ ජීවිතයෙන් වියදම් කරනවා නම් ඔහුගේ ජීවිතය විනාශකාරී ස්වභාවයට යනවා. අපි ජන සමාජයේ තුල ජීවත් වෙනකොට පින්නතුනි මොහොතක් හිතලා බලන්නට ඕන, අපිට අවශ්‍යතාවයන් ඕනෑ තරම් තිබෙනවා. ඒ අවශ්‍යතාවයන් හඳුනා ගන්නට ඕන. මනුස්ස ජීවිතයේ අවශ්‍යතාවයන් ඕනෑ තරම් තිබුණට මේවා ඉටු කරගන්නට යාමේදී අපි මොහොතක් හිතලා බලන්නට ඕන අපේ ජීවිතයේ ආර්ථික ස්වභාවය කොහොමද. අනේ, අපිට ලැබෙන තත්ත්වය අනුව අපි ජීවත් වෙන කෙනෙක් භාවයට පත්වෙන්නට ඕන කියන මේ සිතුවිලි ටික අපේ හදවත තුළ දරා ගන්නට ඕන. මෙන්න මේ බඳු ජීවිතයක් ගත කරන කෙනාගේ ජීවිතය මෙලොව සාර්ථක ජීවිතයක් භාවයට පත්වෙනවයි කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ පින්නතුනි. ඒ අනුව අපේ ජීවිතයේ සාර්ථක ජීවිතයක් බවට පත් කරගන්නේ කොහොමද කියන කාරණාව ලෞතුරා බුදුරජාණන් වහන්සේ නිරන්තරයෙන් දේශනා කොට වදාළ.
ඒ නිසා පින්නතුනි මේ ව්‍යග්ගපජ්ජ සූත්‍ර ධර්මතාවයේ තුලදී ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ තමන්ගේ මෙලොව ජීවිතයේ සාර්ථක ජීවිතයක් වාසනාවන්ත ජීවිතයක් උතුම් ජීවිතයක් බවට පත් කරගන්නට නම් මෙන්න මේ කියපු කාරණාවන් අනුගමනය කිරීම නිසා ඒ ජීවිතයේ සාර්ථකත්වයට පත් වෙනවා. ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ ධර්ම දේශනා කොට වදාළේ මෙලොව ජීවිතය යහපත් ජීවිතයක් නිවැරදි ජීවිතයක් පුණ්‍යවන්ත ජීවිතයක් බවට පත් කරගන්න ආකාරය පිළිබඳවයි. ලබාගත් මනුස්ස ජීවිතය බොහෝම පුණ්‍යවන්තයි පිනතුනි. බොහෝම වටිනා ජීවිතයක් මොහොතක් හිතලා බලන්ට කලාතුරකින් ලැබෙන ඉතාම අපහසුවෙන් අමාරුවෙන් ලබාගත හැකි ජීවිතයක් තමයි මනුස්ස ජීවිතය. පිනෙන් පිරිච්ච කෙනෙක් පමණයි මනුස්ස ජීවිතයක් ලබා ගන්නේ. මනුස්ස ජීවිතයක් ලබා ගත්තාට මොකද? ඒ ලබාගත් මනුස්ස ජීවිතයේ අංග සම්පූර්ණ ජීවිතයක් නොවුනොත් මොකද වෙන්නේ? මොහොතක් හිතලා බලන්න මිනිස් ආත්ම භාවයක් ලැබුවාටම වැඩක් වෙන්නේ නැහැ. ඒ ලබා ගන්න මනුස්ස ජීවිතයේ අංග සම්පූර්ණ ජීවිතයක් භාවයටත්පත් වෙන්නට ඕන. මේ ජන සමාජය තුල ජීවත් වෙනකොට බොහෝ දෙනෙක් පිනතුනි අසම්පූර්ණ ජීවිත ලබාගෙන තිබෙනවා. සමහර කෙනෙකුගේ පින්නතුනි කන් දෙක ඇහෙන්නේ නැහැ. ඒ ජීවිත මොකක්ද මේ? ඒ ජීවිතවල ස්වභාවය මොකක්ද? මේ ගත කරන ජීවිතයේ අසම්පූර්ණ ජීවිතයක් භාවයට පත් වෙලා, ඒ ජීවිතයේ අසාර්ථක ජීවිතයක් භාවයට පත් වෙලා පින්නතුනි ඒකට හේතුව තමයි සාංසාරික වශයෙන් තම තමන් කරගත් අකුසල ක්‍රියාවන්. ලෞතුරා බුදුදහම දේශනා කරන අංග සම්පූර්ණ ජීවිතයක් ලබන්නට නම් සාංසාරික පිනක් තියෙන්න ඕන. අපි ඒ උතුම් මනුස්සාත්ම භාවයේ අංග සම්පූර්ණව ලැබුවා. එච්චර පමණක් නෙවෙයි පිනතුනි. ඒ අංග සම්පූර්ණව ලබාගත් ජීවිතේ විඳින්නට පුළුවන් පරිසරයක් අපිට ගොඩනැගිලා තිබෙනවා. ඒ මනුස්ස ජීවිතය ලෞතුරා බුදුදහම ලෝකේ පවතින කාලයක අපි ඉපදෙන්නට තරම් වාසනාවන්තයෝ වුණා. අබුද්ධෝත්පාද කාල ලෝකේ වැඩි. ඒ අබුද්ධෝත්පාද කාල කියලා කියන්නේ ලෞතුරා බුදුදහම ලෝකේ නොපවතින කාල. ඒ බඳු කාලයකවත් අපි ඉපදුනා නම්, ඒ බඳු අවස්ථාවන් වලට අපි මුහුණ දුන්නා නම් මොනතරම් අවාසනාවන්ත ජීවිතයක් බවට පත් වෙයිද? නමුත් ඒ බඳු අවාසනාවන්ත ස්වභාවයන් වලට අපි පත්ුනේ නෑ. අංග සම්පූර්ණ ජීවිත ලබන්නට තරම් අපි පුණ්‍යවන්ත ඇත්තු වුණා. ලෞතුරා බුදුදහම ලෝකේ පවතින කාලයක උවද ඉපදෙන්නට තරම් භාග්ය සම්පatti ඇති පුජ්‍යලයෝ බවට පත් වුණා. මේ තරම් වාසනා ගුණ උපතින්ම උරුම කරගත් අපි අපේ ජීවිතය ගත කරන ආකාරය පිළිබඳව ඔබ මොහොතක් හිතලා බලන්න. හිතලා බලලා කල්පනා කරලා මෙලව ජීවිතයේ සාර්ථක ආකාරයෙන් පවත්වාගෙන යා යුතු ක්‍රමවේදයේ පිළිබඳව මොහොතක් හිතන්ට. එච්චර පමණක් නෙවෙයි පිනතුනි, මේ ජන සමාජය තුළ ජීවත් වෙනකොට අන්‍යයන්ට උපකාර කරමින් අන්‍යයන්ගේ ජීවිත යහපත කරා යොමු කරගනිමින් අපේ ජීවිතත් සාර්ථකත්වයට පත් කරගන්නේ කුමන ආකාරයකින්ද කියලා හිතලා කල්පනා කරලා ඔබේ ජීවිත සාර්ථක කරගන්නට පුළුවන්කම ලැබෙනවා නම් මේ ලබාගත් මනුස්ස ජීවිතයත් බොහෝම වාසනාවන්ත බොහෝම පුණ්‍යවන්ත උතුම් ජීවිතයක් බවට පත් වෙයි පිනතුනි. අන්න ඒ කාරණාවයි ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ ව්‍යග්ගපජ්ජ කියන තරුණ දරුවාට දේශනා කොට වදාළේ. ඒ තරුණ දරුවා ඒ දහම අනුගමනය කරලා මෙලව ජීවිතයේ සාර්ථක කරගත්ත කෙනෙක් භාවයට පත් වුණා පමණක් නෙවෙයි පරලොව ජීවිතය සාර්ථක භාවයට පත් කරගත්ත මහා පුණ්‍යවන්ත කෙනෙක් බවට පත් වුණා. එහෙමනම් ඔබ මොහොතක් හිතන්ට කල්පනාවට ගන්ට අපිත් අපේ ජීවිත සාර්ථක භාවයට පත් කරගන්නට මෙන්න මේ කියපු කාරණා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ කාරණා කතමේ චත්තාරෝ. මේ කාරණා හතර මොනවද? උත්හාන සම්පදා, උත්සාහ සම්පත්‍ති අනුගමනය කරලා, ආරක්ක සම්පදා, ඒ උත්සාහ සම්පත්තියෙන් රැස් කරගත්ත දේ රැකගන්නා වැඩපිළිවෙල පිළිබඳව කල්පනා කරලා, ඊළඟට පින්නතුනි ඒ රැකගන්න ආකාරය පිළිබඳව හිතලා කල්පනා කරලා ආරක්ෂා සම්පත්තිය ගොඩනගාගෙන, ඊළඟට පින්නතුනි
කල්යාණ මිත්‍රතා තමන්ගේ ජීවිතයෙන් යහපත් ආකාරයකට යහපත් කල්යාණ මිත්‍ර ආශ්‍රයක් ගොඩනගාගෙන අපේ ජීවිත අපි ගත කරන්නට ඕන. කල්යාණ මිත්‍ර සම්පත්තිය ජීවිතයේ උදාර ආශිර්වාදයක් බවට පත්වෙනවා. සමජීවිකතා හම්බ කරන දේට සරිලන විදිහට වියදම් කරලා ඒ ජීවිතය නිවැරදි ජීවිතයක් බවට පත් කරගන්නට පුළුවන් නම් ඒක තමයි පිනතුනේ ජීවිතයක ලැබෙන උදාර ආශිර්වාදයේ උදාර ශක්තිය මෙලව සැනසීම පිණිස හේතුකාරක වෙන්නේ. ඒ නිසා ඔබ බලාපොරොත්තු වෙනවා නම් සැනසීම සාන්තිය අනේ යහපත් ජීවිතයක් මම ගත කරන්නට ඕන මෙන්න මේ කියපු කාරණාවන් තමන්ගේ ජීවිතවලින් නිරන්තරයෙන් අනුගමනය කරලා ඒ සාර්ථක ජීවිතයට අවශ්‍ය කරන මාවත බුදුමමග ඔස්සේ ගමන් කරමින් යහපත් ආකාරයට පවත්වාගෙන යන්නට ඕන කියන උදාරතර අදිස්ථානශීලී භාවය ඇති කරගන්න. එතකොට පින්නතුනි එයින් සැනසීම ඔබට ලබන්නට පුළුවන්. ඔබේ ජීවිතයේ සාර්ථකත්වය ලබන්නට පුළුවන්. ලබාගත් මෙලොව ජීවිතයේ උතුම් ජීවිතයක් බවට පත් කරගන්නට පුළුවන් ಗುಣධර්මයන්ගෙන් පිරි පුණ්‍යවන්ත ජීවිතයක් බවට පත් කරගන්නට පුළුවන්. ඒ නිසා මේ මොහොතේදී ලබාගත් සියලුම පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාද බලයෙන් ඔබ හැම දිනාටම අනන්ත තුනුරුවන්ගේ ಗುಣ බලයේ ආශිර්වාදයේ සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා.